database management systems question series එකේ 23 වෙනි question set එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ 23 වෙනි question set එකේදීත් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි 16 වෙනි question set එකේදී නිර්මාණය කරගත්ත database එකේ ඇතුළත් වෙලා තියෙන data වලට අනුව මෙන්න මේ දීලා තියෙන question වලට answer කරගන්න එක. ඉතින් මේ යටතේ අපිට පළවෙනි question එකේදී කියලා තියෙන්නේ what is the lowest mark obtained for single subject in the first term. ඒ කියන්නේ මෙතන අහලා තියෙනවා පළමු වාරයේදී සිංහල කියන සබ්ජෙක්ට් එකට ලබාගත් අඩුම ලකුණු ප්‍රමාණය කොච්චරද කියලා. එහෙමනම් අපි බලමු කොයි විදිහටද මේ question එකට answer කරන්න කියලා. ඉතින් මේකෙදී අපිට කියලා තියෙන්නේ lowest mark එක විතරක්. ඒ කියන්නේ කොච්චර ලකුණු ප්‍රමාණයක්ද මේ සිංහල සබ්ජෙක්ට් එකට පළමු වාරයේදී ලබාගෙන තියෙන කියන එක විතරක් ලබා ගන්න කියලා. ඒකට අපි පාවිච්චි කරන්නේ Heidi SQL software එකමයි සුපුරුදු විදිහටම. අපි මේකෙදි enter කරගන්න ඕනේ මෙන්න මේ විදිහට අපේ query එක. මේකෙදි අපි කියලා තියෙන්නේ අපිට select කරලා දෙන්න කියලා student exam mark record කියන table එකේ mark කියන column එකකින් minimum මගේ මේ min කියන keyword එක ඔයාලට මතක ඇති. අපි max කියන keyword එකත් පාවිච්චි කරා මීට කලින් question එකකදී. මෙතනදී අපි මේ min කියන keyword එක පාවිච්චි කරලා තමයි student exam mark record table එකේ mark කියන column එකේ අඩුම ලකුණු ප්‍රමාණය අඳුරගන්න යන්නේ. මෙතනදී අපි මෙන්න මේ as කියන keyword එක පාවිච්චි කරලා lowest mark සිංහල කියන එකේ තමයි මේ data එක store කරගන්නේ. ඒ කියන්නේ මේ විදිහට එන result එක store කරගන්නේ. ඒක අපි කියලා තියෙනවා student exam mark record කියන table එකෙන් මෙන්න මේ result එක ගන්න කියලා. ඒ වගේම අපි ඒකට අදාළ condition එක දීලා තියෙනවා. ඒ condition එකේදී අපි කියලා තියෙන්නේ student exam mark record කියන table එකේ exam term id එක මෙතන මේ කියලා තියෙන විදිහට select කියන keyword එකෙන් අපි දීලා තියෙනවා මෙන්න subquery එකක්. subquery එකේදී අපි කියලා තියෙන්නේ මේ exam term කියන table එකේ term id එක exam term කියන table එකේම term name එක first term වෙච්ච date එක අරගෙන ඊට පස්සේ අපි මෙතන ඊට අදාළ condition එක කියලා තියෙනවා. condition එකේදී අපි කියලා තියෙන්නේ student exam mark record කියන table එකේ exam term id එක මෙන්න මේ subquery එකකින් කියලා තියෙන තැනට equal වෙන අවස්ථාව. ඒ කියන්නේ මේ subquery එකේදී අපි කියලා තියෙන්නේ select exam term dot term id කියන column එක. ඒ කියන්නේ exam term table එකේ term id එක මේ condition එක දීලා තියෙනවා first term වෙච්ච තැන සහ මෙතන අපි අනිත් subquery එකේදී කියලා තියෙන්නේ subject id එක මේ සිංහල language and literature කියන subject name එකට අදාළ id එක වෙච්ච තැනයි. ඒ කියන්නේ මෙතන සරලවම කියනවා නම් subject name එක සිංහල language and literature සහ exam term name එක first term වෙච්ච details වලින් select කරගන්න කියලා තියෙනවා minimum අගය. මෙතන මේ අපි main query එකේදී කිව්ව විදිහට මේ minimum අගය ගන්නවා මේ min කියන keyword එකෙන්. අන්න ඒ විදිහට තමයි අපි මේ query එක generate කරගෙන තියෙන්නේ. මේ query එකෙන් අපිට පුළුවන් first term එකේදී single language and literature වලට ලබාගත් අඩුම ලකුණු ප්‍රමාණය view කරගන්න. අපි මේ query එක execute කරගමු එහෙනම්. මේ විදිහට query එක execute කරපුවාම අපිට මෙන්න මේ 75 කියන mark එක ලැබිලා තියෙනවා. අපි අපිට supply කරලා දෙවිච්ච table data වලට ගිහිල්ලා බැලුවොත් එහෙම ඒ කියන්නේ 18 question එකේදී අපිට මේ database එකට enter කරන්න ඕන data ටික දීලා තිබුණා. ඒ data වලට ගිහිල්ලා බැලුවොත් අපිට හරියටම අඳුර ගන්න පුළුවන්. මෙන්න මේ අපිට කියලා තිබිච්ච සිංහල language and literature කියන subject එකට first term එකේදී ලබාගෙන තියෙන අඩුම ලකුණු ප්‍රමාණය තමයි මේ 75 කියන්නේ. ඉතින් අපිට මේ මෙන්න මේ 75 කියන answer එකම query එකනොත් ලැබුණා. ඉතින් අපි ඊළඟ question එක දිහා බලමු. ඊළඟ question එකේදී අපිට කියලා තියෙන්නේ find all details of the student who got the lowest marks in the first term single subject. ඒ කියන්නේ මෙන්න මේ query එකටම අපිට additional දෙයක් add කරගන්නයි තියෙන්නේ. දැන් මෙතනදී අපිට ලැබෙන්නේ mark එක විතරයි. අපි දැන් හොයාගන්න ඕනේ මේ mark එක ලබාගත් ශිෂ්‍යයා කවුද කියන එක. ඒකට අපිට කරන්න තියෙන්නේ අපේ මේ තියෙන query එකම මෙන්න මේ විදිහට change කරගන්න එක. මෙතනදී ඔයාලට පේනවා ඇති මේ first question එකේදී අපි කතා කරගත්ත query එක තමයි මෙන්න මෙතනින් තියෙන්නේ. ඊට කලින් අපි කරගෙන තියෙන්නේ මෙන්න මෙතන අපි inner joins පාවිච්චි කරලා අපිට අවශ්‍ය කරන tables ටික ඔක්කොම join කරගෙන තියෙනවා. ඒ කියන්නේ student exam mark record table එක, class කියන table එක, subject කියන table එක, student කියන table එක කියන tables ටික ඔක්කොම. ඒ වගේම අපි මෙතන condition එක ඒ යටතේදී දීලා තියෙනවා subject name එක සිංහල language and literature සහ term name එක first term වෙච්ච වගේම මේ and කියන එකෙන් අපි දීලා තියෙනවා මෙන්න මේ අපි ඉස්සෙල්ලා first question එකේදී කතා කරගත්ත mark එක ගන්න කොටස අන්න ඒ ටික ඔක්කොම apply වෙච්ච data ටිකෙන් අපි select කරගන්න කියලා තියෙන්නේ student ගේ index number එක, student ගේ first name එක, last name එක, gender එක, contact number එක සහ class කියන table එකෙන් class name එක, subject කියන table එකෙන් subject name එක වගේම student exam mark record table එකෙන් mark කියන detail එකත්
ඉතින් මෙන්න මේ විදිහට අපි query එක generate කරගත්තට පස්සේ අපි මේ query එක execute කරලා බැලුවොත් එහෙම අපිට ලැබෙනවා මෙන්න මේ විදිහට 75 මාක් එක. ඒ කියන්නේ සිංහල language and literature වලට first term එකේදී ලබාගත් අඩුම ලකුණු ලබාගත් ශිෂ්‍යයාගේ details ටික මෙන්න මේ විදිහට. ඒ විදිහට අඩුම ලකුණු ලබාගෙන තියෙන මේ මදාරා වනකසේකර කියන ශිෂ්‍යයාව අපිට බලන්න පුළුවන් මේ data එක අපිට නිවැරදිව ලැබිලා තියෙනවද කියලා අපිට දීලා තිබිච්ච data වලින් මෙතන අපිට බලා ගන්න පුළුවන් මේ මදාරා වනසේකර කියන ශිෂ්‍යයාව තමයි මේ database එකට අනුව සිංහල language and literature කියන subject එකට first term එකේදී අඩුම ලකුණු ප්‍රමාණයක් ලබාගෙන තියෙන්නේ. අපි එහෙමනම් ඊළඟ question එකට යමු. ඊළඟ question එකේදී අපිට කියලා තියෙන්නේ what is the lowest mark obtained in the second term science subject. ඒ කියන්නේ මෙතන අහලා තියෙන්නේ දෙවෙනි වාරයේදී විද්‍යාව විෂයයට ලබාගෙන තියෙන අඩුම ලකුණු ප්‍රමාණය කොච්චරද කියලා. අපිට ඒකට කරන්න තියෙන්නේ අපේ query එක ලියා ගන්න එක. query එක ලියා ගන්නෙද්දී අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහේ query එකක්. ඉතින් අපි මෙතනදී කරගෙන තියෙන්නේ මේ කලින් විදිහටම අපි minimum කියන අගය ලබා ගන්න අවශ්‍ය හින්දා min කියන keyword එක දාලා student exam mark record table එකේ column mark කියන column එක select කරගෙන තියෙනවා. ඒ වගේම මෙතනදී අපි මේ ලැබෙන details ටික save කරගන්න හදන්නේ lowest science mark කියන name එකෙන්. ඊට පස්සේ අපි කියලා තියෙනවා මේ ටික select කරගන්න ඕනේ student exam mark record කියන table එකෙන් කියලා. ඒ වගේම condition එක යටතේ අපි දීලා තියෙනවා student exam mark record table එකේ exam term ID එක මෙන්න මේ sub queries ඇතුලෙන් එන result එකට equal වෙන අවස්ථාව ගන්න කියලා. ඒ කියන්නේ අපි මේ first sub query එකේදී කියලා තියෙන්නේ exam term ID එක ගන්න කියලා. exam term ID එක අපි ගන්න කියලා තියෙන්නේ term name එක second term වෙච්ච තැනින්. ඒ වගේම අපි ඒකත් එක්කම දෙවෙනි query එක කියන්නේ දෙවෙනි sub query එකේදී කියලා තියෙනවා subject ID එක ගන්න කියලා subject name එක science වෙච්ච තැනින්. මේ විදිහට අපි subject ID එක සහ term ID එක අරගෙන ඒ අදාළ term ID එක සහ subject ID එක තියෙන data වලින් අපි මේ විදිහට මේ subject ID එක සහ term ID එක අරගෙන ඒ විදිහට ඒ IDs දෙක තියෙන data ඔක්කොගෙම අඩුම ලකුණු ප්‍රමාණයක් ඒ කියන්නේ student exam mark record table එකේ අඩුම marks ප්‍රමාණයක් තියෙන data එක විතරක් තමයි මෙතනින් select කරගෙන තියෙන්නේ. අපිට view වෙනවා එතකොට මේ query එක execute කරගත්තාම මේ විදිහට මේ science කියන subject එකට second term එකේදී අඩුම ලකුණු ප්‍රමාණයක් ලබාගත්ත ලකුණු ප්‍රමාණය කොච්චරද කියලා. ඉතින් මෙතන අපිට view වෙනවා 45.52 කියලා අගයක්. ඒ කියන්නේ මෙන්න මේ ලකුණු ප්‍රමාණය වල මේ database එකට අනුව දෙවෙනි වාරයේදී science කියන subject එකට ශිෂ්‍යයෙක් ලබාගෙන තියෙන අඩුම ලකුණු ප්‍රමාණය. අපිට ඒකත් check කරගන්න පුළුවන් මේ අපිට දීලා තිබිච්ච data වලින් දෙවෙනි වාර විභාගයට ලකුණු තියෙන මෙන්න මේ column එකේ ඒ යටතේ අපිට පේනවා මේ යටතේ තියෙන අඩුම ලකුණු ප්‍රමාණය තමයි මේ 45.52 කියන එක. ඊළඟට අපි ඊළඟ question එකට ගියොත් එහෙම ඊළඟ question එකේදී අපිට කියලා තියෙන්නේ what is the minimum mark obtained for the subject mathematics in the term examination held කියලා මේ date එක දීලා තියෙනවා. ඒ කියන්නේ 2020 7 වෙනි මාසේ 10 වෙනිදා. මේකෙදී අපි අහලා තියෙන්නේ කියන්නේ මෙන්න මේ කියන දවසේ mathematics කියන subject එකට අදාළ විභාගයට මුහුණ දුන්න ශිෂ්‍යයන් අතරින් අඩුම ලකුණු ප්‍රමාණයක් ලබාගෙන තියෙන ලකුණ කොච්චරද කියලා. ඉතින් ඒ කියන විදිහට අපිට mathematics subject එකට මේ කියන දවසේ ලබාගත් අඩුම ලකුණු ප්‍රමාණය ලබා ගන්න නම් කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට query එක add කරගන්න එක. ඒ කියන්නේ මෙන්න මේ විදිහට මේ query එකේදී අපි කියන්නේ කලින් question වල කතා කරපු queries වල වගේම minimum අගය select කරගන්න කියලා තියෙනවා student exam mark record table එකේ mark කියන column එකෙන්ම. ඒ වගේම මේ කියන detail එක store කරන්න කියලා තියෙන්නේ lowest mark maths කියලා අපේ දීලා තිබිච්ච date එක අනුව මේ ටික අපි result ටික ගන්න කියලා තියෙන්නේ student exam mark record කියන table එකෙන්. ඒ වගේම අපි condition එක දීලා තියෙනවා. condition එකේදී අපි කියලා තියෙන්නේ student exam mark record table එකේ subject ID එක මෙන්න මේ sub queries වලින් කියලා තියෙන එකට equal වෙන අවස්ථාව බලන්න කියලා. ඒ කියන්නේ මේ first sub query එකේදී අපි කියලා තියෙනවා mathematics කියන subject name එකට අදාළ subject ID එක select කරගන්න කියලා. ඒ වගේම අපි මේ and කියන keyword එක දාලා තව query එකක් එතනට join කරගෙන තියෙනවා. ඒ query එකේදී අපි කියලා තියෙන්නේ මේ date එකට අදාළව ඒ කියන්නේ මේ අපිට දීලා තිබුණ question එකේදී 2020 7 10 කියන date එක ඒ date එකට අදාළ term ID එක select කරගන්න කියලා. එතකොට අපි මේ sub queries දෙකෙන් කියලා තියෙන්නේ mathematics කියන subject name එක සහ term date එක මෙන්න මේ දිනේ වෙච්ච details ටික ඔක්කොම select කරගෙන මෙතෙන්ට අරන් යන්න කියලා. ඊට පස්සේ මෙතනදී අපි කියලා තියෙනවා අපි මම කලින් කියපු විදිහටම මේ ඒ අතරින් minimum අගය select කරන්න කියලා. ඉතින් මේ query එක execute කරපුවම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මෙන්න මේ දවසේ කියන්නේ 2020 7 10 වෙනි දින mathematics කියන subject එකට විභාගෙට මුහුණ දීලා ශිෂ්‍යයෙක් ලබාගත්ත අඩුම ලකුණු ප්‍රමාණය මෙන්න මේ විදිහට වෙලා තියෙනවා 44.12 කියලා.
ඉතින් මේකත් අපිට චෙක් කරගන්න පුළුවන් ආයමත් අපිට දීලා තිබ්බ ඩීටේල්ස් වලින් මේකෙදි බැලුවාම අපිට පේනවා අපිට මේ දීලා තියෙන data වල අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා mathematics කියන subject එකට second term එකේදී ලබාගෙන තියෙන අඩුම ලකුණු ප්‍රමාණය තමයි මේ 44.12 කියන්නේ. ඒ වගේම මෙතන අපිට දීලා තිබුණ date එකෙන් උනාට අපිට මෙතන දීලා තිබුණ exam term කියන table එකට අනුව මේ 2020 7/10 කියන date එකේ පැවැත්විලා තියෙන second term එක කියලා. ඉතින් ඒ කියන්නේ මේ second term එකට අදාළව mathematics වල ලබාගෙන තියෙන අඩුම ලකුණු ප්‍රමාණය අපිට නිවැරදිව අපේ query එක මගින් ලබා දීලා තියෙනවා. අපි ඊළඟ question එකට යමු. ඊළඟ question එකේදී අපෙන් අහලා තියෙන්නේ find all details of the student who obtained the minimum mark obtained for the subject of mathematics in the term examination held on කියලා අපිට මේ කලින් date එක මේ කියන්නේ මේ කලින් query එකේදී අපි ලබාගත්ත date එක. ඒ කියන්නේ අපි ලබාගත්ත minimum mark එක ශිෂ්‍යයෙක් ලබාගෙන තිබුණා mathematics subject එකට මේ කියන දවසේ තිබිච්ච විභාගයේදී. ඉතින් අපෙන් අහලා තියෙන්නේ ඒ විදිහට අපි ලබාගත්ත මාක් එකට අයිති ශිෂ්‍යයා. ඒ කියන්නේ මොන ශිෂ්‍යයාද මේ විදිහට අඩුම ලකුණු ප්‍රමාණයක් මේ කියන දවසේ mathematics subject එකට ලබාගෙන තියෙන්නේ කියලා හඳුරගෙන ඒ ශිෂ්‍යයාගේ සියලුම දත්ත ටික මෙතන ලබා ගන්න කියලා. අපි ඒකත් query එක මගින්ම කරමු. මේ question එකට answer කරද්දී අපිට කරන්න තියෙන්නේ අපි දැන් මේ fourth question එකේදී හදාගත්ත query එකේම ආපහු පොඩ්ඩක් change කරගන්න එක. ඒකට අපි කරන්න තියෙන්නේ මෙන්න මේ query එකේටම උඩින් අපි add කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඒ කියන්නේ මේ තියෙන මේ in කියන sub query එකක් විදිහට මේ add කරගෙන තියෙන අපි fourth question එකේදී කතා කරපු කොටස. ඒකට උඩින් අපි add කරගෙන තියෙනවා අපිට මේ question එකේදී කියලා තිබිච්ච විදිහට student ගේ data ටික. ඒ කියන්නේ student ගේ index number එක, first name එක, last name එක, gender එක සහ contact number එක ලබා ගන්න පුළුවන් විදිහට මෙතන අපි කියලා තියෙනවා මේ student කියන table එකකින් මේ කියන data ටික ගන්න. ඒ වගේම අපි inner join කියන keyword එක පාවිච්චි කරලා class කියන table එකත් මෙතන join කරගෙන තියෙනවා. ඊට පස්සේ condition එක යටතේ තමයි අපි මේ sub queries ටික add කරගෙන තියෙන්නේ. ඒ condition එක යටතේදී මම කියලා තියෙන්නේ මෙන්න මේ කොටසින් නම් බැලුවොත් එහෙම term date එක මෙන්න මේ දවසේ වෙච්ච term ID එක select කරගන්න කියලා තියෙනවා. ඒ වගේම මෙන්න මේ mathematics කියන subject name එකට අදාළ subject ID එක select කරගෙන තියෙනවා. ඉතින් මේ කියන විදිහට තියෙන මේ අපේ fourth question එකේ එකමයි. ඒ කියන්නේ මෙතන අපි මෙන්න මේ query එක දක්වාම තියෙන මේ first question එකට අපි අදාළව කරගත්ත query එක නිසා මෙතනදී අපි කරගෙන තියෙන්නේ අපි කලින් විදිහටම මේ mathematics කියන subject එකට මේ දවසේදී ලබාගත්ත අඩුම ලකුණු ප්‍රමාණය අඳුරගන්න එක. ඒ විදිහට fourth question එකේදී අපි add කරගත්ත query එක මෙතන sub query එකක් විදිහට පාවිච්චි කරලා මම එතනින් උඩ කොටසදී මෙන්න මේ කොටසදී කියලා තියෙන්නේ අන්න ඒ කියන ලකුණු ප්‍රමාණය. ඒ කියන්නේ අඩුම ලකුණු ප්‍රමාණය ලබාගත්ත ශිෂ්‍යයාගේ index number එක student exam mark record කියන table එකෙන් ලබා ගන්න කියලා. ඒ විදිහට ලබාගත්ත index number එක මෙතනදී මම check කරගෙන තියෙනවා student කියන table එකේ තියෙනවද කියලා. student කියන table එකේ තියෙනවා නම් student කියන table එකේ මම කියලා තියෙනවා. ඒ කියන්නේ මේ ව්‍යාකරණ condition එක ඇතුළේදී මම කරලා තියෙන student table එකේ index number එකේ තියෙනවද කියලා බලලා මේ විදිහට තියෙනවා නම් ඒ student ගේ index number එක, first name එක, last name එක, gender එක සහ contact number එක view කරගෙන තියෙන්නේ. මෙන්න මේ විදිහට තමයි මේ question sheet 23 එකට අදාළ question පහටම මම සාර්ථකව queries ටික add කරගත්තේ. මේකදී ඔයාලට පැහැදිලි වෙන්නේ නැති අපි කොයි විදිහටද මේ main query එකක් ඇතුලේ in කියන keyword එක පාවිච්චි කරලා sub query එකක් add කරන්න කියලා. ඉතින් මේ කියන මේ sub query set කරගන්න එකට හොඳම උදාහරණය තමයි මේ question එක. මේ question එකේදී ඔයාලට පැහැදිලිවම පේනවා අපි fourth question එකේදී add කරගත්ත main query එක මෙතන අපි add කරගෙන ඉන්නේ sub query එකක් විදිහට. මේ sub query එක ඇතුළෙත් අපි sub queries කීපයක්ම මේ add කරගෙන තියෙනවා. ඔයාලට පේනවා ඇති in කියන keyword එක පාවිච්චි කරලා මෙන්න මේ විදිහට අපිට පුළුවන්කම තියෙනවා main query එකක් ඇතුලේ අපිට අවශ්‍ය කරන detail එක ලබා ගන්න අවශ්‍ය තරම් මේ විදිහට sub queries add කරගන්න. මේ විදිහෙම අලුත් වීඩියෝ එකක් එක්ක question set 24 එකත් එක්ක නැවත හමු වෙමු.